කොහොමද? Learn English with Harsh YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 15 වෙනි පාඩම අද මේ විදිහට ඔයාලා ඉදිරියට ගෙනියන්න සූදානම් වෙනවා. ඉතින් පහුගිය පාඩම් 14 පුරාවටම ඔයාලට මම කියලා දුන්නා English TV series, movies, dramas වලින් ලබා ගන්න, ඒ cartoons වලින් ලබා ගන්න, dialogues වලින් ලබා ගන්න English phrases, English sentences, වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍යයන් මම ඔයාලට කියලා දුන්නා. සිංහල තේරුමත් එක්ක පොතක මේන්ටේන් කරගෙන යන්න කිව්වා. මම හිතන්නේ විශාල ප්‍රමාණයක් ඔයාලට පහුගිය පාඩම් 14 පුරාවටම කියලා දුන්නා. ඉතින් අදත් මම මේ විදිහටම විශේෂිත වූ phrases එහෙම නැත්නම් වාක්‍ය ඛණ්ඩ සහ වාක්‍යයන් කියලා දෙනවා. ඉතින් ඒවා හොඳට සටහන් කරගන්න පොතේ. එතකොට ඔයාලට පුළුවන්කම ලැබෙනවා එදිනෙදා කතා බහේදී ඒ දේවල් ඇප්ලයි කරගෙන අදාළ තැන්වලදී ඇප්ලයි කරගෙන ඔයාලට නිතර ඒක භාවිතා කිරීම මතින් ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව 100%ක්ම ලැබෙන බවට මට අනිවාර්යයෙන්ම සත්සුදස්සේ කියන්න පුළුවන්. එහෙනම් සුපුරුදු පරිදි අලුත් ක්‍රමයට හරි විදිහට කොහොමද ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කියන එක අද පාඩම් අංක 15 අපි මේ විදිහට පටන් ගන්නවා. හරි. මේ වාක්‍යයන් ටික බලමු. You think you can get in there? හිතනවාද ඔයාට එහි ඇතුළට යන්න පුළුවන් කියලා? You think you can get in there? හිතනවාද ඔයාට එහි ඇතුළට යන්න පුළුවන් කියලා? I was just thinking when my time comes. මම හිතුවේ when my time comes මගේ වෙලාව ආවහම I want to be buried at sea. මට ඕන මුහුදේ වැළලෙන්න. I was just thinking මම හිතමින් හිටියේ when my time comes මගේ වෙලාව ආවහම I want to be buried at sea. මට ඕන මුහුදේ වැළලෙන්න. Everyone thinks they know me. They know me. Everyone thinks they know me. ඒ කියන්නේ හැමෝම හිතනවා ඔවුන් මාව දන්නවා කියලා. Everyone thinks they know me. හැමෝම හිතනවා එයාලා මාව දන්නවා කියලා. You think you can get in there? ඔයා හිතනවද ඔයාට එහි ඇතුළට යන්න පුළුවන් කියලා? I was just thinking when my time comes I want to be buried at sea. මම හිතමින් හිටියේ when my time comes මගේ වෙලාව ආවහම මට ඕන මුහුදේ වැළලෙන්න. Everyone thinks they know me. හැමෝම හිතනවා එයාලා මාව දන්නවා කියලා. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුම එක්ක. ඊළඟ වාක්‍යයන් ටික බලමු. That's probably what they will say. ඒක තමයි බොහෝ විට එයාලා කියන්නේ. That's probably what they will say. ඒක තමයි බොහෝ විට එයාලා කියන්නේ. That's probably what they will say. Look, I'm sorry about yesterday. බලන්න මට ඊයේ ගැන කනගාටුයි. Look, I'm sorry about yesterday. Maybe after I'm gone, they will cry. සමහර විට මම ගියාට පස්සේ එයාලා අඬාවි. Maybe after I'm gone, they will cry. ඔවුන් අඬාවි. සමහර විට මං ගියාට පස්සේ ඔවුන් අඬාවි. Maybe after I'm gone, they will cry. සමහර විට මං ගියාට පස්සේ ඔවුන් අඬාවි. Because you and Nimal would have made a great couple. because කිව්වම අපි මොකද එහෙම නමක් නිසාද ඔයයි නිමල්ලුයි හොඳ ශ්‍රේෂ්ඨ එහෙම නියම කපල් එකක් වෙන්න තිබුණා. because you and Nimal would have made a great couple. මොකක් නිසාද ඔයයි නිමලුයි great couple එක නියම කපල් එකක් වෙන්න තිබුණා. That's probably what they will say. ඒක තමයි බොහෝ විට යාලා කියන්නේ. Look, I'm sorry about yesterday. බලන්න මට ඊයේ ගැන කනගාටුයි. Maybe after I'm gone, they will cry. සමහර විට මම ගියාට පස්සේ යාලා අඬයි. Because you and Nimal would have made a great couple. මක් නිසාද ඔයයි නිමලුයි වෙන්න තිබුණා නියම කපල් එකක්. මක් නිසාද ඔයයි නිමලුයි නියම කපල් එකක් වෙන්න තිබුණා. Because you and Nimal would have made a great couple. හරි. මේකත් සිංහල තේරුමට ලියන්න. හරි. මේ වාක්‍යයන් ටික බලමු. I have shown you every dress we have. I have shown you every dress we have. මම අපිට තියෙන හැම ඇඳුමක්ම ඔයාට පෙන්නලා තියෙන්නේ. I have shown you every dress we have. මම අපිට තියෙන හැම ඇඳුමක්ම ඔයාට පෙන්නලා තියෙන්නේ. Could we see something in a slimmer heel? අපිට could we see something in a slimmer heel? අපිට බලන්න පුළුවන්ද හීනි heel එක තියෙන හීනි අඩියක් තියෙන දෙයක් බලන්න පුළුවන්ද? අපි හිතමු නේ shoes බලන්න ගිහිල්ලා තියෙන්නේ. එතෙන්දී අහනවා could we see something in a slimmer heel?
හීනි හීල් එකක් තියෙන හීනි අඩියක් තියෙන එකක් අපිට බලන්න පුළුවන්ද? Could we see something in a slimmer heel? I can show you something in a silver that may work. මට ඔයාලට පෙන්වන්න පුළුවන් silver රිදී පැහැති යම් කිසි දෙයක් ඒක සමහර විට හරියයි. I can show you something in a silver that may work. මට පෙන්වන්න පුළුවන් ඔයාට මේ සිල්වර් පැහැති රිදී පැහැති යම් කිසි දෙයක් ඒක හරියයි. That may work. Mom already called me to remind me not to wear my hair up. Mom already called me. අම්මා දැනටමත් මට කෝල් කරලා ඉවරයි to remind me. මට මතක් කරලා දෙන්න not to wear my hair up. මට කොණ්ඩේ උඩට කරලා බඳින්න එපා කියලා කියන්න. ඒක මතක් කරන්න අම්මා මට කෝල් කරලා දැනටමත් කෝල් කරලා තියෙන්නේ. Mom already called me. මට අම්මා දැනටමත් කෝල් කරා to remind me. මට මතක් කරන්න not to wear my hair up. මගේ කොණ්ඩේ උඩට කරලා බඳින්න එපා කියලා. හරි. I have shown you every dress we have. මම ඔයාට අපිට තියෙන හැම ඇඳුමක්ම පෙන්නලා තියෙන්නේ. Could we see something in a slimmer heel? අපිට බලන්න පුළුවන් මේ හීනි අඩිය තියෙන යම් කිසි දෙයක්. I can show you something in a silver that may work. මට ඔයාට පෙන්වන්න පුළුවන් රිදී පාට යම් කිසි දෙයක් ඒක සමහර විට හරියයි. Mom already called me. අම්මා මට දැනටමත් කෝල් කරා. මට මතක් කරන්න not to wear my hair. මගේ කොණ්ඩේ උඩට කරලා බඳින්න එපා කියලා මතක් කරන්න අම්මා මට කෝල් කරලා තියෙන්නේ. Mom already called me to remind me not to wear my hair up. හරි. මේ ටිකත් ලියන්න සිංහල තේරුම එක්ක. හරි. ඊළඟ වාක්‍යයන් ටික බලමු. It was really beautiful service. ඒක ඇත්තටම බොහොම ලස්සන සේවාවක්. අපි හිතමු කවුරු හරි හොඳ සේවාවක් සැපයුවාම අපිට කියන්න පුළුවන් it was really beautiful service. ඒක ඇත්තටම ලස්සන සේවාවක්, ලස්සන සේවයක්, සර්විස් එකක් වුණා. It was really beautiful service. I think it might be time for you to start using night cream. I think මම හිතනවා it might be time. මේක තමයි වෙලාව for you to start using night cream. night cream එකක් කියන්නේ රැයට පාවිච්චි කරන cream එකක් පාවිච්චි කරන ඒකක් පටන් ගන්න ඕන කාලේ ඇවිල්ලා තියෙනවා. I think it might be time for you to start using night cream. night cream එකක් use කරන්න පටන් ගන්න කාලේ ඇවිල්ලා තියෙන්නේ. Those pills really worked. ඒ පෙති නියමට වැඩ කරා. ඒ පෙති ඇත්තටම හොඳටම වැඩ කරා. Those pills really worked. It's a wonder. ඒක පුදුමයක්. Your mother turned out to be the positive, life-affirming person she is. It's a wonder. ඒක පුදුමයක්. Your mother turned out to be the positive, life-affirming කියන්නේ ජීවිතය මේ තේරුම් ගත්ත ජීවිතය තහවුරු කරගත්ත පුද්ගලෙක්. එතකොට පුදුමයක් ඔයාගේ අම්මා ධනාත්මක ඒ වගේම ජීවිතය තහවුරු කරගත්ත පුද්ගලයෙකු වීම බවට පත්වීම පුදුමයක්. It's a wonder your mother turned out to be the positive, life-affirming person she is. හරි නැවත බලමු. It was really beautiful service. ඒක ඇත්තටම ලස්සන සේවයක්. I think it might be time for you to start using night cream. මම හිතන්නේ night cream එකක් පටන් ගන්න කාලේ ඇවිල්ලා තියෙන්නේ. Those pills really worked. ඒ පෙති ඇත්තටම වැඩ කරා. It's a wonder your mother turned out to be the positive, life-affirming person she is. life-affirming කියන්නේ ජීවිතය තහවුරු කරගත්ත, තේරුම් ගත්ත පුද්ගලෙක්. එතකොට it's a wonder එක පුදුමයක් ඔයාගේ අම්මා ධනාත්මක ජීවිතය තහවුරු කරගත්ත පුද්ගලයෙකු වීම පුදුමයක්. It was really beautiful service. ඒක ඇත්තටම ලස්සන සේවයක්. I think it might be time for you to start using night cream. මම හිතනවා night cream එකක් පටන් ගන්න කාලය ඇවිල්ලා තියෙන්නේ ඔයාට. Those pills really worked. ඒ පෙති ඇත්තටම වැඩ කරා. It's a wonder your mother turned out to be the positive, life-affirming person she is. ඇත්තටම පුදුමයක්. ඒක පුදුමයක්. ඔයාගේ අම්මා ධනාත්මක ජීවිතය තහවුරු කරගත්ත පුද්ගලයෙකු වීම බවට පත්වීම පුදුමයක්. හරි. මේ ටික ලියන්න සිංහල තේරුම එක්ක.
අපි බලමු අද දවසේ අවසාන වාක්‍ය ටික. Those earrings really lovely on you. Those earrings කියන්නේ කරාබු වලට. එතකොට ඒ කරාබු ඇත්තටම ඔයාට ගොඩක් ලස්සනයි. Those earrings really lovely on you. ඒ කරාබු ඇත්තටම ඔයාට හරිම ලස්සනයි. If she was here right now, would you tell her? ඇය මේ මොහොතේ මෙහි හිටියනම්. If she was here right now, ඇය මේ මොහොතේ මෙහි හිටියනම්, would you tell her? ඔයා ඇයට කියනවද? Would you tell her that you ඔයා ඒක ඇයට කියනවද? If she was here right now, ඇය මේ මොහොතේ මෙහි සිටියනම්, would you tell her that? ඔයා ඒක එයාට කියනවද? ඔයා ඒක ඇයට කියනවද? If she was here right now, ඇය මේ මොහොතේ මෙහි හිටියනම්, would you tell her that? ඔයා ඒක ඇයට කියනවද? හරි. ඊළඟ එක how she drove you crazy. කොහොමද ඇය ඔබව පිස්සු වැට්ටුවේ? How she drove you crazy. I think some things are better left unsaid. මම හිතනවා සමහර දේවල් නොකිය හිටීම හොඳයි කියලා. මම හිතනවා සමහර දේවල් කියන්නේ නැතුව ඉඳීම හොඳයි කියලා. I think something are better left unsaid. මම හිතනවා සමහර දේවල් නොකිය ඉන්න එක හොඳයි කියලා. I think it's nicer when people just get along. මම හිතනවා මේ මිනිස්සු එකට එකතු වුණාම හරිම හොඳයි කියලා. I think it's nicer when people just get along. මිනිස්සු එකට එකතු වුණාම හොඳයි කියලා මම හිතනවා. හරි. නැවත බලමු. Those earrings really lovely on you. ඒ කරාබු ඔයාට ඇත්තටම හරිම ලස්සනයි. If she was here right now, would you tell her? ඇය මේ මොහොතේ මෙහි හිටියනම් ඔයා ඇයට කියනවද? How she drove you crazy. කොහොමද ඇය ඔබව පිස්සු වැට්ටුවේ? I think some things are better left unsaid. මම හිතනවා සමහර දේවල් නොකිය හිටීම කියන්නේ නැතුව ඉන්න එක හොඳයි කියලා. I think it's nicer when people just get along. මම හිතනවා මිනිස්සු එකට එකතු වුණාම හොඳයි කියලා. හරි. මේ ටික ලියා ගන්න සිංහල තේරුමත් එක්ක. හරි. අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 15 වෙනි පාඩම මම මේ විදිහට අවසන් කරන්න තමයි යන්නේ. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට මොනවා හරි දෙයක් මේ වීඩියෝ සම්බන්ධව කියන්න තියෙනවා නම් කමෙන්ට් එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මගේ Learn English with Harsh Facebook page එක තියෙනවා. මේ page එක follow කරලා ඒකට message එකක් දාන්න පුළුවන්. ඉතින් මම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.